समन्ता चक्रवालेषु अन्त्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्तं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स सुको बुद्धानं उप्पादो सुखा सद्धम्म देशना सुखा संगस्य सामग्गी समगानं तपो सुकोतीति සදැහැති පින්වතුනි මේ මොහොතේ සියලු දෙනාම සූදානම් වෙන්නේ උතුම් වූ සද්ධර්මයෙන් බිදක් ශ්‍රවණය කරන්නට. අද මා මාතෘකා කොටගත් ගාථාව බොහොම සරල සෑම කෙනෙක්ම අහලා තිබෙන ගාථා ධර්මයක් තමයි අද මා මාතෘකා කරගන්නට යෙදුනේ. මේ ගාථාව පින්වතුනි සෑම කෙනෙක්ම අහලා තිබුණත් සරල වුණත් මෙහි තිබෙන අර්ථය ඊටාම පුළුල් වූ විහිදී ගිය අර්ථයක් තිබෙන ගාථා රත්නයක් නිසා මට සිතුවිල්ලක් ඇති වුණා. අද මේ ගාථාව තුළින් මේ පින්වතුන්ට උතුම් වූ සද්ධර්ම දේශනාවක් සිද්ධ කරන්නට සුදුසුයි කියන වග. පින්වතුනි මේ ලෝකයේ තුල මිනිසුන් කුමන රටක කුමන ජාතියක කුමන ප්‍රදේශයක ජීවත් වුණත් ඒ මිනිස්සු යම් කිසි විදිහක ආගමික ස්වභාවයක් ජීවිතය තුළට ඇති කරගන්නවා. ඇදහිල්ලක්, විශ්වාසයක්, පිළිගැනීමක්, පිහිටක් ජීවිතයට ළඟා කරගන්න උත්සාහවන්ත වෙනවා. ඒ උත්සාහවන්ත වීමේදී සමහර ආගමික කොටස් ජාතීන් සමහර විටක Tamanගේ තිබෙන විශ්වාසයේ මත පදනම් වෙලා ඊටාම කූර ස්වභාවයෙන් පමණක් නෙමෙයි මෙලෙච්ච සහගත ස්වභාවයෙන් වෙනත් අයට හිංසා පීඩා කරලා ජීවිත ඝාතනයට ලක් කරලා බිලි පූජා තියලා සමහර ආගමිකයන් තමන්ගේ ආගමික සිරිත් විරිත් චාරිත්‍ර විධි විධාන ඉෂ්ට කරන අවස්ථා අපි ඕනතරම් දැකලා තිබෙනවා. ඒ අයුරින් ඒ සියලු ආගම් වෙනත් කෙනෙක්ගේ මනසට පීඩාවක් හිංසාවක් වන විදිහට තමන්ගේ ආගමික චාරිත්‍ර වාරිත්‍ර සිරිත් විරිත් ඉෂ්ට සිද්ධ කළත් මේ බෞද්ධ පින්වතුනි මේ ස්වභාවයෙන් මිදිච්ච පිරිසක් බෞද්ධ පිනතියන්ගේ පින් දහම් තුල වෙනත් කෙනෙක්ගේ මනසක් පීඩාවට පත් කරන වේදනාවට පත් කරන ස්වභාව විදි ක්‍රම ඇත්තේ නැහැ.
මේ බුදු කෙනෙක්ගේ ලෝකේ පහළවීම ඊටාම දුර්ලභ වූ පහළවීමක්. මේ ගාථාව තුළ සඳහන් වෙන කරුණු ඊටාම සර්ව සාධාරණ ඊටාම ගැළපෙන කරුණු වශයෙන් සඳහන් කරන්නට පුළුවන්කම තිබෙනවා. මේ තුළ සඳහන් වෙන කරුණු පිළිබඳව අපි අවධානය යොමු කළොත් පින්තුනි මෙතන සඳහන් වෙන්නේ ඊටාම සරල වූ කනට ඇහෙනකොට තේරෙන වැටහෙන අර්ථ කීපයක්. නමුත් ඒ අර්ථ පද අස්සේ තිබෙන තේරුම ඔස්සේ අපි ගියොත් පුළුල් තේරුම් රාශියක් සහ ධර්ම කරුණු ගොඩක් ඒ අර්ථ අස්සෙන් අපිට අරගන්නට පුළුවන්කම තිබෙනවා. එතනදී මේ පළවෙනි පදයෙන් සඳහන් කරන්නේ සුකෝ බුද්ධානං උප්පාදෝ, මේ බුදු කෙනෙකුගේ උපත සැපයක් සාන්තියක්. ලෝකයට අහන්නට පුළුවන් හොඳම වචනය තමයි බුදු කෙනෙක් ඉපදෙනවා, බුදු කෙනෙක් ඉපදෙන්නට ඉන්නවා, බුදු කෙනෙක් ඉපදුනා කියන කරුණ ලෝකේ අහන්නට තිබෙන සුදුසුම හොඳම වචනයක්. ඊළඟට මෙතන සඳහන් වෙන කරුණ ගත්තොත් සුඛා සද්ධම්ම දේශනා, මේ සද්ධර්ම දේශනාව ඒ ලොව පහළුණු බුදුරජාණන් වහන්සේගේ සද්ධර්ම දේශනාව අහන්නට ලැබෙනවා නම් එයත් ලෝකයේ තිබෙන උතුම්ම කරුණක් වශයෙන් සඳහන් කරන්නට පුළුවන්. ඊළඟට සඳහන් කරනවා සුඛා සංඝස්ස සාමග්ගී, මේ සංඝයාගේ සමගිය, සංඝ රත්නයේ තුල තිබෙන සමගිය එයත් උතුම් වූ කාරණයක්, උතුම් වූ වචනයක්. ඊළඟට සඳහන් කරනවා සමග්ගානං තපෝ සුකෝ, මේ තපස සීලය, මේ උතුම් මහා සංඝ රත්නය තුල තිබෙන සීල සම්පන්න බව ලෝකයට සැපයක් සාන්තියක් කියන වග මේ ගාථා රත්නය තුලින් සඳහන් කරනවා. මෙතෙන්දී පින්නතුනි අපි කල්පනා කරලා බැලුවොත් මේ බුදු කෙනෙකුගේ උපත පිළිබඳව හිතනකොට ඇයි බුදුරජාණන් වහන්සේ නමක්ගේ උපත ලෝකයට සැපතක් සාන්තියක් බවට පත්වන්නේ? ඔබ දන්නවා සිද්ධාර්ථ කුමාරයන් වහන්සේ, බෝසතාණන් වහන්සේ ගිහිගේ අභිනික්‍රමණය කරලා පැවිදි බවට පත් වෙනවා. පැවිදි උතුමෙක් බවට පත් වෙලා ඒ පැවිදි වුණු උත්තමයන් වහන්සේ පින්තුනි එදා සාංසාරික දුක තුලින් අත මිදීම පිණිස උන්වහන්සේ ඒ දුකින් අත මිදීමේ මාර්ගය සොයාගෙන ඇවිදින්නට පටන් ගත්තා. පැවිදි බව ලබලා සමහර ගුරුවරු ලැබෙනවා. ඒ අතර තමයි අපිට කියවෙන්නේ පංච අභිඥා අෂ්ට සමාපatti ආදී ලබාගෙන හිටපු ආලාර කාලාම සහ උද්දක රාම්පුත්ත වගේ මහා තවුසන් මේ අයටත් පිරිස් හිටියා. එතකොට මේ පිරිස් ළඟ බුදුරජාණන් වහන්සේ බෝසතාණන් වහන්සේ ලෙස ශිල්ප ශාස්ත්‍රය හදාරනවා. නමුත් ඒ අය ලබාගෙන හිටපු පංච අභිඥා අෂ්ට සමාපatti ආදී දේ බොහොම ඉක්මනින් ප්‍රගුණ කරලා ඇති කරගෙන ජීවිතයට ඒ සමාධිගත ස්වභාවයන් ඇති කරගෙන බෝසතාණන් වහන්සේ බලනකොට උන්වහන්සේ දකිනවා මේ ස්වභාවයෙන් නෙමෙයි මේ ලෝකයෙන් අත මිදෙන්නට ගන්නට පුළුවන් වෑයම වෙහස. එතකොට පංච අභිඥාව තුලින්වත් අෂ්ට සමාපත්තිය තුලින්වත් මේ ලෝකයේ තිබෙන දුකට හේතුව දුක නැති කිරීම, දුක නැති කිරීමේ මාර්ගය කියන චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ වෙන්නේ නැහැ. මේ සංසාරේ පුරාවට එන මේ සිතුවිලි සමුදායන්ගේ නැවැත්ම ලකුණු වන්නේ නැහැ. ඒ වගේම ඒ ත්‍රිලක්ෂණ අවබෝධයෙන් ලබන නිවන පිළිබඳව පවිෂ්ඨ වෙන මාර්ගයටවත් වැටෙන්නේ නැහැ. මාර්ගයට වැටෙනවා, නමුත් ඒ මාර්ගයේ යන ස්වභාවයට මම්පෙත් එලිපෙහෙලි වෙන්නේ නැති බව බුදුරජාණන් වහන්සේ බුද්ධත්වය අවබෝධ කරගන්නට පෙර බෝසතාණන් වහන්සේ අවබෝධ කරගන්නවා. ඒ අෂ්ට සමාපatti තුලින් පංච අභිඥා තුලින් මේ ලබා ගන්නා වූ සැනසීම ඒක ලෞකිකයි, පිරිහෙන්න පුළුවන්. ඒ තුලින් පිරිහෙන ස්වභාවයේ වැඩි සමහර විටක මේ ලෞකික සමාධිගත ස්වභාවයකට පත්වෙච්ච හිතක් ඕනෑම වෙලාවක කැඩිලා බිඳිලා සිදලා යන්නට පුළුවන් වග ඒ බෝසතාණන් වහන්සේ විසින් අවබෝධ කරගන්නවා.
අවබෝධ කරගෙන එදා ඒ බෝසතාණන් වහන්සේ පින්නතුනේ ඒ සුජාතාව දුන් කිරිපිඩු වළඳලා ගුලි 49ක් බවට පත් කරගෙන ඒ ගුලි ටික වළඳලා ඒ ඇසතු රජාණන් වහන්සේ සමීපේ ඉඳගෙන ළඟ ඉඳගෙන ඒ වෙසක් පුන් පොහොය සඳස් සමගම සියලු ක්ලේශයන් ප්‍රහීණය කරලා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. ඒ සම්මා සම්බුද්ධත්වයට පත් වුණ බුදුරජාණන් වහන්සේ බෝධීන් වහන්සේ ළඟ පළමු සතිය ඒ වගේම දෙවෙනි සතිය මේ අනුමිසලෝචන පූජා ආදී වශයෙන් තෙවන සතිය රුවන් සක්මන් සිදු කරමින් ඒ වගේම හතරවෙනි සතිය රුවන්ගේ තුල වැඩ ඉඳමින් පස්වෙනි සතිය අජපල් නුගර කොමුල වැඩ සිටමින් ඒ වගේම හත්වෙනි සතිය රාජායතන කිරිපලු නුගර කොමුල වැඩ ඉඳමින් මේ විදිහට කාලය ගත කරනවා. අටවෙනි සතියේදී උන්වහන්සේට හම්බ වෙනවා තපස්සු බල්ලුක වෙළඳ දෙබෑයන්. ඒ දෙබෑයන් තමයි ඉස්සෙල්ලාම එතකොට බුද්ධ රත්නයේ පහළ වෙලා ධම්ම රත්නයේ පහළ නමුත් සංඝ රත්නයේ පහළ වෙලා නැහැ. ඒ නිසා ඒ දෙදෙනා බුද්ධ සහ ධම්ම කියන රත්න දෙක සරණ ගිය උපාසකයන් බවට පත් වෙනවා. ඒ අය තමයි පළමු බුදුරජාණන් වහන්සේට පූජා කරපු පළමු දානේ පූජා කරන්නේ. ඊට පස්සේ කේශ ධාතු මිටක් අරගෙන ඇවිල්ලා ලංකාව තුළ ඔය ත්‍රියාය කියන ප්‍රදේශයේ ඒ කේශ ධාතු තැන්පත් කරලා චෛත්‍යයක් ඉදි කරනු ලබනවා. එතකොට පෙන්වතුනේ මේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ ලැබුවට පස්සේ ගෝතමයන් වහන්සේ ලෙස බෝධිසත්වයන් වහන්සේ ලෙස ඉඳලා වැඩ සිටලා බුද්ධත්වයේ ලැබුවට පස්සේ උන්වහන්සේ කල්පනා කරන මම මේ අවබෝධ කරගෙන තියෙන ධහම මම මේ අවබෝධ කරගෙන තිබෙන ධහම ලෝකේ අවබෝධ කරගන්නට කෙනෙක් ඇද්ද? ලෝකයේ සිටීද අවබෝධ කරගන්න කෙනෙක්? එහෙම කල්පනා කරලා උන්වහන්සේ මේ සද්ධර්මයේ පිළිබඳව අවබෝධ කරගන්න කෙනෙක් නැති වෙයි කියන අදහසින් හිතනවා කල්පනා කරනවා මේ ධර්මයේ පිළිබඳව මේරිස හිතනවා. පටිසෝත ගාමින් නිපුණං ගම්බීරං දුද්දසං අනු රාගං රාග රත්නාන දක්කින්ති නමෝ බන්දේන ආවුතා. මේ සද්ධර්මය මා විසින් බොහොම අමාරුවෙන් අපහසුවෙන් මේ අවබෝධ කරගත් ධර්මය මේ ලෝකයට දේශනා කරනවා නම් ඒ හරියට නේරංජනා ගංගාව උඩුගම්බලා යන්න සකස් කරන ක්‍රමයක් වගේ ඊටාම අසීරු අමාරු කාර්යයක් වගේ බුදුරජාණන් වහන්සේ කල්පනා කරනවා හිතනවා. හැබැයි එතනදී මේ කාරණා බුදුරජාණන් වහන්සේ මෙහෙම හිතුවයි කියලා අදහස් වෙනවා. ඒ ධර්මයේ දේශනා කරන්නට ටිකක් මන්ද උත්සාහය වුණා කියලා. ඒ කියන්නේ අවබෝධ කරගනීද දන්නේ නැහැ කියලා හිතුවයි කියලා ධර්මයේ තුල සඳහන් වෙනවා. හැබැයි ඔතනදී ධර්මයේ තුල එහෙම සඳහන් වුණාට මගේ නම් අදහස බුදු කෙනෙක් කියලා කියන්නේ පින්නතුනි මේ බුද්ධ ඥානය කියලා කියන්නේ ලෝකේ පැතුරුණු ඥානයක්. ලෝකේ දස දිසාවේ පැතිරිච්ච ඥානයක්. එතකොට බුදු කෙනෙක්ගේ ඥානයට අවබෝධ වෙනවා මේ ලෝකේ මේ සිටින සත්වයන්ට මේ ධර්මය අවබෝධ කරගන්නට පුළුවන් කියන අවබෝධය බුදු කෙනෙකුට තිබෙනවා. දැන් උතන ඔය සද්ධර්මයේ තුල සඳහන් වෙලා තියෙන බුදුරජාණන් වහන්සේ මෙහෙම හිතුවාම සමම්පති මහා බ්‍රහ්මයා පැමිණිලා බුදුරජාණන් වහන්සේට සඳහන් කරනවා මෙහෙම දේසේතු බන්තේ භගවා ධම්මං දේසේතු සුගතෝ ධම්මං සන්තිං සත්තා අප්ප රජක්ක ජාතිකා. ඒ වගේම අස්ස වන්නිතා ධම්මස්ස පරිභායන්ති භවිස්සති ධම්මස්ස ඥානතාරෝ ආදී වශයෙන් දේශනා කරන ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ බණවදාරන්න සුගතයන් වහන්සේ බණවදාරන්න මේ ලෝකේ අතරින් පතර අල්ප ස්වභාවයකින් සත්ත්ව කොට්ටාසයක් ඉන්නවා මීට පෙර නුවණ දිනු කරගත්ත විදසුන් වඩපු එයට ධර්මය අවබෝධ කරගන්නට පුළුවන් කියලා මේ සමම්පති මහා බ්‍රහ්මයා ආරාධනා කරන නිසා ධර්මයේ දේශනා කරන්න සිත් පහළ වුණයි කියන එකයි ධර්මයේ තුල සඳහන් වෙන්නේ. හැබැයි ඔය කරුණ පිළිබඳව පින්නතුනි මානම් අදහස් කරන්නේ ওই විදිහට නෙමෙයි. ඒක මගේ පුජ්‍යලික අදහස, මා වැරදි වෙන්නට පුළුවන්. නමුත් මා අදහස් කරන්නේ බුදු කෙනෙකුට බුද්ධ ඥානයේ තුලින් අවබෝධයක් ඇති වෙනවා. ලෝකයේ තුල මේ ධර්මය අවබෝධ කරගන්නට පිරිස් ඉන්න වග බුදු කෙනෙකුට අවබෝධ වෙනවා. ඒ නමුත්
අර සියලු බුදුරජාණන් වහන්සේලාගේ බුද්ධ ස්වභාවය අපි ඒකට කියනවා බුදුරජාණන් වහන්සේගේ සිරිත, බුද්ධ සිරිත, චාරිත්‍රය තමයි මේ ක්‍රියාත්මක වුණේ කියලා මම හිතනවා. ඒ කියන්නේ සෑම බුදු කෙනෙකුටම යම්කිසි කෙනෙක් ඇරියුම් කරන්නට ඕනේ ධම් දේශනා, ඒ උතුම් වූ සද්ධර්මයේ දේශනා කරන්නට කියන ඇරියුම කළ යුතු වෙනවා කියලා මා අදහස් කරන්නේ. අන්න ඒ නිසා බුදුරජාණන් වහන්සේ එතනදී ඒ ලෙස හිතුවයි කියලා ධර්මයේ තුල සඳහන් වෙන්නට පුළුවන්. ඒ කෙසේ වෙතත් බුදුරජාණන් වහන්සේ ඒ උතුම් වූ සද්ධර්මයේ ඊට පස්සේ කල්පනා කරන කාටද දේශනා කරන්නේ? මේ කාටද දේශනා කරන්නේ කියන අදහස ඇති වුණාට පස්සේ එතෙන්දී බුදුරජාණන් වහන්සේට හිතෙනවා මම මේ ධර්මයේ දේශනා කළ යුතු පිරිස් කවුද කියලා කල්පනා කරගෙන යනකොට හිතෙනවා මට මේ බුද්ධත්වයේ ලබා ගැනීමට මුලදී උපකාරී වුණු පිරිසක් ඉන්නවා. ඒ පිරිස අතරේ ප්‍රධානම අය තමයි ආලාර කාලාම, උද්දක රාම්පුත්ත කියන දෙදෙනා. ඉතින් මේ දෙදෙනා පිළිබඳව බලනකොට මේ දෙදෙනා මිය පරලොව ගිහිල්ලා බ්‍රහ්ම ලෝකෙ ඉපදිලා මේ ඇයට ශරීරයක් නැති උප්පත්ති ස්ථානයක ඉපදිලා තිබෙන්නේ. නිසා සද්ධර්මය අහන්නට බෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කල්පනා කරනවා ඊළඟට කාටද මම මේ ධර්ම දේශනා සිද්ධ කරන්නේ? ඊළඟට උන්වහන්සේට කල්පනා වෙනවා මම මේ ධර්මය ඊළඟට දේශනා කළ යුත්තේ බරණැස ඉසිපතන මිගදායේ දැන් ඉන්න පස්වග තවුසන්ට. අන්න එතෙන්දි තමයි බුදුරජාණන් වහන්සේ පස්වග තවුසන්ට මේ උතුම් වූ සද්ධර්මයේ දේශනා කළ යුතුයි කියන සිතුවිල්ලෙන් එදා ඒ පස්වග තවුසන් හොයාගෙන බරණැස ඉසිපතනාරාමයට වැඩම කරලා ධම්සක් පැවතුම් සූත්‍රය දේශනා කරනු ලබන්නේ. එතකොට පින්නතුනි අද අපි මේ ධර්ම දේශනාව තුළින් බලාපොරොත්තු වන්නේ මේ බුදු කෙනෙක්ගේ ස්වභාවයන් පිළිබඳව ඔබට යම් යම් සුළු වශයෙන් කරුණ ටිකක් දේශනා කළා. ඒ කරුණ ටික පිළිබඳව යම්කිසි අවබෝධයක් ලබා දීම තමයි මේ ධර්ම දේශනාව තුළ මා බලාපොරොත්තු වන්නේ. මෙතෙන්දි මම කල්පනා කළා ඔබට මේ ධර්ම දේශනාව තුළ මේ බුදු ගුණ පිළිබඳව සරලව ඔබ නිතර අහන දකින බුදු ගුණයන් පිළිබඳව පොඩ්ඩක් පැහැදිලි කිරීමක් විස්තර කිරීමක් සිද්ධ කළොත් හොඳයි කියන වග මට සිතේ සිතුවිල්ලක් ඇති වුණා. ඒ නිසා මා කල්පනා කරන මේ බුදු ගුණ නවයේ පිළිබඳව කෙටියෙන් සරල ඔබට යම්කිසි විස්තරයකුත් කියාගෙනම මේ දේශනාව සිද්ධ කරොත් හොඳයි කියන වග තමයි මට මගේ සිතට ඇති වුණේ. ඒ නිසා පින්නතුනි මේ බුදුරජාණන් වහන්සේ නමක් කියලා සඳහන් කළාම බුදු කෙනෙක් සාමාන්‍යයෙන් නවාරාදී බුදු ගුණයකින් යුක්ත වගේ අපි දන්නවා. මොනවද මේ නවාරාදී බුදු ගුණ කියලා කියන්නේ? නවාරාදී බුදු ගුණවල පළමු බුදු ගුණය තමයි අරහං කියන බුදු ගුණය. එතකොට මේ අරහං කියන බුදු ගුණය තුල තිබෙන ඒ පැහැදිලි කිරීම පිළිබඳව අපි අවධානය යොමු කළොත් මේ අරහං කියන බුදු ගුණය තුල තිබෙනවා පින්නතුනි තුන්ලෝ වාසීන්ගේ දෙව් මිනිසුන්ගේ බ්‍රහ්මයන්ගේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජා කියන මේ සියල්ලට සුදුසු වෙමින් කායික සංවරය, වාචික සංවරය, මානසික සංවරය තුල සීලයේ තුල පිහිටි ඒ පිළිගැනීම් ස්වභාවය නිසා පිහිටියයි කියලා ඒ අපිට අවබෝධ වෙලා තිබෙන පිළිගැනීම් ස්වභාවය නිසා අපි වන්දනා කරනවා අරහං කියන බුදු ගුණය තුල. එතකොට අරහං කියලා කියන්නේ තුන්ලෝ වාසීන්ගේ මේ වන්දනා මානෙට සුදුසු වීමට අපි කියන අරහං කියලා. ඊළඟට පින්නතුනේ සම්මා සම්බුද්ධ කියලා කියන්නේ මොන බුදු ගුණයටද කියලා අපි කල්පනා කරලා බලමු. මෙතෙන්දි මේ සම්මා සම්බුද්ධ කියලා කියන්නේ ලෞකික සැප, දෙව් මිනිස් සැප, බ්‍රහ්ම සැප, ලෝකෝත්තර සැප, නිවන් සැප ලබන අයුරු කිසිවෙකුගේ උපකාරයක් නොමැතිව තනියෙන් අවබෝධ කරගත් නිසා සම්මා සම්බුද්ධ කියලා කියනවා. එතකොට ලෞකික සැප, දෙව් මිනිස් සැප, බ්‍රහ්ම සැප, ලෝකෝත්තර සැප, නිවන් සැප මේ සැපත්. ඒ විතරක් නෙමෙයි ඔතන සතර අපා දුකත් වෙනවා. එතකොට මේ ස්වභාවයන් පිළිබඳව තනිව කිසි කෙනෙක්ගේ උදව්වක් නැතුව අවබෝධ කරගත් නිසා සම්මා සම්බුද්ධ කියන බුදු ගුණයෙන් තුලින් බුදුරජාණන් වහන්සේ නමක් ලෝකයේ තුල හඳුන්වා සිටිනවා. ඊළඟට හඳුන්වා දෙන්නට පුළුවන්කම තිබෙනවා. ඊළඟට පින්නතුනේ තිබෙනවා විද්‍යාචරණ සම්පන්න කියන බුදු ගුණය. මේ විද්‍යාචරණ සම්පන්න කියලා කියන්නේ අෂ්ට විද්‍යා 15 චරණ ධර්මයන්ගෙන් තුන් ලොවට අග්‍ර වූ නිසා
අග්‍ර වූ නිසා අග්‍ර වූ බැවින් පින්නතුනේ විද්‍යාචරණ සම්පන්න කියලා කියනවා. විද්‍යාචරණ සම්පන්න. ඒ කියන්නේ අෂ්ට විද්‍යා 15 චරණ ධර්මයන් තුලින් තුන් ලොවට අග්‍ර ප්‍රාප්ත වූ නිසා කියනවා විද්‍යාචරණ සම්පන්න කියලා. එතකොට මේ පින්නතුන්ට හිතේ අෂ්ට විද්‍යා කියලා කියන්නේ මොකද්ද කියලා. ඊළඟට 15 චරණ ධර්ම කියලා කියන්නේ මොකද්ද කියලා. අන්න ඒ නිසා මා බලාපොරොත්තු වන මේ ධර්ම දේශනාව තුළ මෙතනදිම මේ විද්‍යාචරණ සම්පන්න කියන බුදු ගුණයේ තුලම මේ අෂ්ට විද්‍යා සහ 15 චරණ ධර්ම කියලා කියන්නේ මොකද්ද කියලා හඳුන්වා දෙන්නට. නැත්නම් ඔතන පැටලීමක් ඇති වෙන නිසා. එතකොට පින්නතුනේ මේ අෂ්ට විද්‍යා කියලා කියනවා විදර්ශනා ඥානය. අෂ්ට විද්‍යා කියලා කියනවා. විදර්ශනා ඥානය කියලා කියන්නේ හේතුඵල දක්නා නුවණ. හේවත් සංස්කාරයන්ගේ යථාර්ථය දැකීමට අපි කියනවා අෂ්ට විද්‍යාවේ පළමු විදර්ශනා ඥානය කියලා. එතකොට හේතුඵල දන්නා නුවණ, හේතුව සහ ඵලය දන්නා නුවණ, ඒ වගේම සංස්කාරයන්ගේ යථාර්ථය හොඳ අවබෝධයක් තිබීම. ඒකට අපි කියනවා විදර්ශනා ඥානය කියලා. ඔන්න අෂ්ට විද්‍යාවල පළවෙනි එක. ඊළඟට කියනවා අපි මනෝමය ඥානය කියලා. ඒ අෂ්ට විද්‍යාවල දෙවෙනි එක තමයි මනෝමය ඥානය කියලා කියන්නේ. මේ මනෝමය ඥානය කියලා කියන්නේ තම රූපයෙන් රූපයක් මම දැක්වීමට හැකි නුවණ. දැන් බුදු කෙනෙකුට තමන්ගේ රූපය හා සමාන රූපයක් මමල දක්වන්න පුළුවන් ස්වභාවයක් තියෙනවා. එන්නේ ඒකට අපි කියනවා මනෝමය ඥානය කියලා. එතකොට බුදු කෙනෙකුට මනෝමය ඥානය කියන එකක් තිබෙනවා. ඊළඟට තිබෙනවා එර්ධිවිද ඥානය. මේ එර්ධිවිද ඥානය කියලා කියන්නේ පින්නතුනි නොඑක් පාතිහාරයන් කිරීමට සමත් වුණු ස්වභාවය. නොඑක් විදිහේ පාතිහාරයන් දැක්වීමට සමත් වූ ස්වභාවයට අපි කියනවා එර්ධිවිද ඥානය කියලා. එතකොට ඒ ඥානයත් බුදු කෙනෙකුට තිබෙන බව සිතේ සිතුවිලි ඇති කර ගන්නට ඕනේ. ඊළඟට පින්නතුන තිබෙනවා දිව්‍ය සෝත ඥාන. නැත්නම් ඕකට කියනවා දිබ්බ සෝත ඥානය කියලා. එතකොට මේ දිබ්බ සෝත ඥානය කියලා කියන්නේ මේක පින්නතුනේ අර අෂ්ට විද්‍යාවල හතරවෙනි ඥානය. එතකොට මේ දිබ්බ සෝත ඥානයේ පිටසක්වල පවා ශබ්ද ඇසීමට, සියුම් ශබ්ද ඇසීමට ඇති හැකියාවට කියනවා මෙන්න මේ දිව්‍ය සෝත ඥානය කියලා. නැත්නම් දිබ්බ සෝත ඥානය කියලා කිව්වත් වැරදි නෑ. එතකොට ඒකත් බුදු කෙනෙකුට තිබෙන ඥානයක් වශයෙන් සිතේ සිතුවිලි ඇති කර ගන්නට ඕන. ඊළඟට දැන් ඔන්න හතරයි. විදර්ශනා ඥානය 1, 2 මනෝමය ඥානය, 3 එර්ධිවිද ඥානය, 4 දිව්‍ය සෝත ඥානය. ඊළඟට 5 තමා පරචිත්ත විඥාන ඥානය. මේ පරචිත්ත විඥාන ඥානය කියලා කියන්නේ අන් අයගේ සිත් දැනගැනීමේ හැකියාව. අන් අයගේ සිත් දැනගැනීමේ හැකියාවට කියනවා පරචිත්ත විඥාන ඥානය කියලා. එතකොට මේ අන් අයගේ සිත් දැනගැනීමේ හැකියාව. ඊළඟට පින්නතුනේ ධර්මයේ තුල විස්තර කරනවා, පැහැදිලි කරනවා මේ పూర్වේ නිවානුස්සති ඥානය. මේ పూర్වේ නිවානුස්සති ඥානය කියලා කියන්නේ පින්නතුනේ තමන් හා අන් අයගේ පෙර භවයන් දක්නා නුවණ. තමන්ගෙත් අන් අයගෙත් පෙර භවයන් දක්නා වූ නුවණට අපි ඒ නම භාවිතා කරනවා. ඊළඟට කියනවා අපි දිබ්බ චක්කු ඥානය. නැත්නම් දිව්‍ය චක්කු ඥානය කියලා. මේ දිව්‍ය චක්කු ඥානය කියලා කියන්නේ ඒ සුගති දුගති භව වලින් චුත වෙන උපදින සත්වයන් දක්නා නුවණ. ඊළඟට පින්නතුනි සඳහන් කරනවා ආසවක්ඛ්‍ය ඥානය. මේ ආසවක්ඛ්‍ය ඥානය කියලා කියන්නේ යම් කිසි විදිහක කෙලෙස් නසන්නට සමත් නුවණ අරහත් මාර්ගයට අපි කියනවා ආසවක්ඛ්‍ය ඥානය කියලා. එතකොට අරහත් මාර්ගයට පවිෂ්ඨ වෙලා ගමන් කරන්න පුළුවන් ශක්තිය. ඒකට අපි කියනවා මෙන්න මේ පින්නතුනේ ආසවක්ඛ්‍ය ඥානය කියන ස්වභාවය තුලින් හඳුන්. ඔන්න ඕක තමයි අෂ්ට සමාපatti කියලා කියන්නේ. එතකොට ඔතන අෂ්ට සමාපatti කරුණු 8 උතන දක්වනවා. ඊළඟට අපි අර විද්‍යාචරණ බුදු ගුණයේ තුලින් හඳුන්වපු 15 චරණ ධර්ම කියලා කියන්නේ මොකක්ද කියන එක වගත් අපි පොඩ්ඩක් සිහිපත් කර ගනිමු.
එතනට මා සමහර විටක ඒ අනුපිළිවෙල අමතක වුණත් මා ඔබට ඒ 15 චරණ ධර්මයන් පිළිබඳව දේශනා කරන්නට බලාපොරොත්තු වෙන පැහැදිලි කළ දෙන්න බලාපොරොත්තු වෙන මොනවද 15 චරණ ධර්මයන් කියලා. එතනදී මේ පළවෙනි 15 චරණ ධර්මයේ තමයි පාතිමෝක්ෂ සංවර සීලය. එතකොට මේ අපි කල්පනා කරන්නට පාතිමෝක්ෂ සංවර සීලය කියන්නේ බුදුන් පැනෝ විනයට අනුව හැසිරීම. අපි කියනවා පාතිමෝක්ෂ සංවර සීලය කියලා. ඊළඟට තියෙනවා ඉන්ද්‍රිය සංවර සීලය. මේ ඉන්ද්‍රිය සංවර සීලය කියලා කියන්නේ ඉන්ද්‍රියන්ගේ අරමුණු මගින් කෙලෙස් නොවැඩීම. ඒ කියන්නේ කෙලෙස් ඇති වෙන ඒ ඉන්ද්‍රිය ස්වභාවයන්ගේ තිබෙන ඒ ස්වභාවය තුල කෙලෙස් ඇති නොවන ලෙස ජීවත් වීමට අපි කියනවා ඉන්ද්‍රිය සංවර සීලය. මේ ඉන්ද්‍රියන් සංවර කරගෙන කටයුතු කිරීම. ඊළඟට තිබෙනවා පින්නතුනි 3 ආහාරයේ පමණ දැනීම. ඒකත් 15 චරණ ධර්ම ගුණයක්. ආහාරයේ පමණ දැන ගැනීම. එතකොට ශරීරයට අවශ්‍ය කරන ආහාර ප්‍රමාණය පිළිබඳව අවබෝධය ඇති කර ගැනීම. එතකොට ඊළඟට දැන් බලන්න පාතිමෝක්ෂ සංවර සීලය, ඉන්ද්‍රිය සංවර සීලය, ආහාරයේ පමණ දැන ගැනීම. ඊළඟට තිබෙනවා නිදි වර්ජිත වීම. මේ කයේ ශරීරයේ විවේකයක් සඳහා පමණක් නිදා ගැනීම සිද්ධ කළ යුතු වෙනවා. ඊළඟට සද්ධා ස්වභාවය. ඊළඟට පාපේ ලැජ්ජා වීම. පව් කරන්න ලැජ්ජ වෙනවා, පසුබානවා. ඒ වගේ ස්වභාවයක්. පාපයට බියවීම. පාපයේ තුල එළඹෙන්න, පාපයේ තුල කටයුතු කරන්න බිය ස්වභාවයක් දැක්වීම, බහුසුත වීම, බොහෝ අසුපිරු තැන් ඇති බවට පත්වීමත් 15 චරණ ධර්මයන්ගේ එක කරුණක්. ඊළඟට කියන උත්ථාන වීරිය. එතකොට කයින් මනසින් කරන උත්සාහය, කායික මානසික උත්සාහයට අපි කියනවා උත්ථාන වීරිය කියලා. ඊළඟට මනා සිහිය, හොඳ සිහි ස්වභාවයක්, සිහියක් තිබෙන ගතියක් තිබෙන්නට ඕනේ. ඒකත් 15 චරණ ධර්මයක්. ඊළඟට තීක්ෂණ වූ ප්‍රඥාව, තීක්ෂණ වූ ප්‍රඥා ස්වභාවය. ඊළඟට ප්‍රථම ධ්‍යාන, ද්විතිය ධ්‍යාන, තතිය ධ්‍යාන, චතුර්ථ ධ්‍යාන කියන 4. ඔන්නේ කරුණු ටික තමයි 15 චරණ ධර්මයන් කියලා හඳුන්වන්නේ. එතකොට මෙන්න මේ 15 චරණ ධර්මයන්ගෙන් යුතු කෙනෙක් නම් එන්න එයාට අපි කියනවා පින්වතුනි විද්‍යාචරණ සම්පන්න කියන නම. අස්ත විද්‍යා 15 චරණ ධර්මයන්ගේ ස්වභාවය හොඳින් අවබෝධ කරන කටයුතු කරන කෙනෙකුට අපි කියනවා විද්‍යාචරණ සම්පන්න කියන ගුණයෙන් බුදු කෙනෙක් හඳුන්වන්නට පුළුවන් කියන වග සඳහන් කරන්නේ ඒ තුලයි. ඊළඟට පින්නතුනේ මේ සුගතෝ කියන පදය අපි ගමු. මේ සුගතෝ කියන පදයේ තේරුම තමයි යහපත් වූ මාර්ගයෙන් වගේ මැදුම් පිළිවෙත තුලින් සුන්දර නිර්වාණය අවබෝධ කරගත් නිසා ඒ ස්වභාවය නිසා අපි කියනවා සුගත කියලා. ඊළඟට ලෝකවිදු කියන්නේ ලෝකයේම පිළිබඳව සහ ආරම්භය පිළිබඳව, කාලය සහ විනාශය පිළිබඳව නිසි අයුරින් හරියාකාරව ලෝකේ දැන අවබෝධ කරගත් නිසා, ලෝකයේ නිසි ලෙස දැනගෙන අවබෝධ කරගත් නිසා අපි කියනවා ලෝකවිදු කියන නමින් හඳුන්වනවා. ඊළඟට අනුත්තර පුරුෂ ධම්මසාරති. මේ අනුත්තර පුරුෂ ධම්මසාරති කියන වචනයෙන් බුදුරජාණන් වහන්සේ නමක් හඳුන්වන්නේ පින්නතුනි මේ ලෝකයේ තුල ඕනෑම අපි ගත්තොත් එහෙම කාය හා 이르දි බලයෙන් වූ ශක්ති සම්පන්න කෙනෙක් ඉන්නවා නම් ඒ සියලු අය দমনය කරන්නට පුළුවන් හැකියාව බුදු කෙනෙකුට තිබෙනවා. ඕනෑම දරුණු පුජ්‍යලයක් দমনය කිරීමට හැකියාව තිබෙන නිසා අපි සඳහන් කරන බුදු කෙනෙක් අනුත්තරෝ පුරුෂ ධම්මසාරති කියන ඒ අදහසින් තේරුම සහිත වැකියෙන් බුදු කෙනෙකුට අපි වන්දනා කරනවා. ඊළඟට සඳහන් කරන දෙයක් තමයි ධර්මයේ තුල සත්තාදීව මනුස්සානං. මේ සත්තාදීව මනුස්සානං කියලා කියන්නේ බ්‍රහ්මයන් ඇතුළු, දෙවිවරුන් ඇතුළු, මිනිසුන් ඇතුළු සියලු දෙනා ශාස්ත්‍රූවරයන් වහන්සේ ඇත්තටම ඒ සෑම දිනෙකටම ශාස්ත්‍රූ. අන්න ඒ නිසා අපි සඳහන් කරනවා මේ බුදුරජාණන් වහන්සේ පින්නතුනේ සත්තාදීව මනුස්සානං කියන වැකියෙන් සියලු දෙනාට ශාස්ත්‍රෝ නිසා සත්තාදීව මනුස්සානං කියන වැකිය තුලින් බුදු කෙනෙකුට අපිට වන්දනා කරන්නට පුළුවන්කම තිබෙනවා. ඒකත් එක බුදු ගුණයක්. ඊළඟට අපි ගත්තොත් එහෙම පින්නතුනේ මේ බුද්ධෝ කියන බුදු ගුණය, දුක, දුකට හේතුව, දුක නැති කිරීම, දුක නැති කිරීමෙන් ලබන සැපය කියන මේ නිවන, දුක, දුකට හේතුව, දුක නැති කිරීම, දුක නැති කිරීමෙන් ලබන සැපය කියන
ඒ ස්වභාවය අවබෝධ කරගත් නිසා අපි කියනවා පින්නතුනේ බුද්ධ කියලා. බුද්ධෝ කියන වචනයෙන් අපි හඳුන්වනවා. මේ ස්වභාවය අවබෝධ කරගත් නිසා බුද්ධෝ කියන ස්වභාවයෙන් හඳුන්වනවා. ඊළඟට මේ භගවා කියන ස්වභාවය තුලින් හඳුන්වන්නේ දෙව් මිනිසුන් බ්‍රහ්මයන් ඇතුළු මේ සෑම දෙනෙක්ගේම වන්දනාමාන ලබන්නට සුදුසු නිසා එතකොට මුදුනේ හිස් මුදුනේ තබාගෙන කරන සියලු වන්දනාවන් පිළිගැනීමට තුන් ලෝව තුල අග්‍ර වූ ශ්‍රේෂ්ඨ වූ උතුමාණන් වහන්සේ ලෙස වන්දනා කරන්නට පුළුවන් නිසා අපි භගවා කියන ඒ වැකිය තුලින් බුදුරජාණන් වහන්සේ නමකට වන්දනා කරන. එතකොට අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තාදී මනුස්සානම් බුද්ධෝ භගවා කියන බුදු ගුණ නවය තුල තිබෙන සරල අර්ථයේ තේරුම ඕක. පින්තුනි බුදුරජාණන් වහන්සේ නමක් දෙතිස් මහා පුරුෂ ලක්ෂණින් යුක්ත බව සඳහන් කරනවා. ලෝකේ සෑම කෙනෙක්ගේම පිනට ලෝකේ පහළ වුණු ඒ උපාදී සැපසහගත සුඛසහගත උපාදයක් වන බුදු කෙනෙක් දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් යුතුයි කියලා සඳහන් කරනකොට බුදුරජාණන් වහන්සේගේ යටිපතුල් උස් පහත් නොවේ සමසේ තිබෙනවා කියලා බහලා ඇති. බුදුරජාණන් වහන්සේගේ මේ යටිපතුල කොයිම තැනක්වත් පින්නතුන් ඉස්සලා නැහැ. හරියට ලෑල්ලක් පොළොවට තිබ්බා වගේ ඒ යටිපතුල මේ පොළොව තුළ ස්පර්ශ වන ස්වභාවයක් තමයි බුදු කෙනෙක්ගේ තිබෙන්නේ. ඒක බුදු කෙනෙක්ගේ තිබෙන පාරමිතා ගුණවල ශක්තියක්. එතකොට මේ පිළිබඳව සඳහන් කරනකොට මේකට හේතුව තමයි තිදොරින් සුචිරිත කර්ම සිදු කිරීම, අන් අය පිළිබඳව නොපිළීම, පෙහෙවත් විසීම කියලා සිල් සමාදන් වීම. එතකොට කිසිම කෙනෙක් පිළිබඳව කේලම් බස්සාදී නොකියා පෙහෙවත් සමාදන් වීමෙන් කටයුතු කරන නිසා, තිදොරින් කර්ම සිද්ධ කරපු නැති නිසා, ඒ වගේම බුදුපසේ බුදු මහරහතුන් වහන්සේලාට වඩින මාර්ග සකස් කර දීම ආදී කටයුතු වලත් නිරත වීම ආදී හේතු කොටගෙන මෙන්න මේ බුදුරජාණන් වහන්සේගේ පින්වතුනි මේ යටිපතුල් සම මට්ටමින් පොළොවට පිහිටන විදිහට යටිපතුල් පිහිටලා තිබෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ දෙපතුල් දහසක් දැවි ඇති නොඑක් තැන් වලින් ඇවිද්දත් සටහන් සිටින්නේ නැහැ. ඒ කිසිම දෙයක් ඒ පාදේ ඇලෙන්නේ ගැහැවෙන්නේ නැහැ. එතකොට මේ වගේ ස්වභාවයකට හේතුව තමයි බොහෝ දෙනාගේ උද්වේග ත්‍රාස බිය දුරු කිරීම පිණිස උන්වහන්සේ සංසාරේ පුරා කටයුතු කරපු නිසා මොනතරම් දර දූවිලි ගොඩක් උඩින් දර ගොඩක් උඩින් දැලි ගොඩක් උඩින් ගියත් උන්වහන්සේගේ පාද තුල ඒ දැලි කුණු ගෑවෙන්නේ නැති, ස්පර්ශ වෙන්නේ සටහන් හිටින නැති ස්වභාවයකට උන්වහන්සේගේ පාද සකස් වෙලා තිබෙනවා. ඒක තමයි ස්වභාවය. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ විලුම් දෙක දික්ව පිහිටීම පිළිබඳව ඒ බුදුරජාණන් වහන්සේගේ විලුම් දෙක දික්ව පිහිටනවා. එතකොට මේකට හේතුව තමයි දඬු මුගුරු අවි ආයුධ බහා තබා ප්‍රාණඝාතයන් නොකිරීම. තමන් ළඟ මේ ආයුධ තබාගෙන ඉඳලා ප්‍රාණඝාතාදී අකුසල් නොකිරීම නිසා බුදු කෙනෙක්ගේ ශරීරයේ විලුම් දෙක දික්ව පිහිටලා තියෙනවා. ඒ කියන්නේ දික්ව පිහිටනවා කියන්නේ කැතට අවලස්සනට නෙමෙයි, බොහොම අලංකාර විදිහට පිහිටීමකට ලක් වෙලා තිබෙන බව සඳහන් කරනවා ධර්මයේ තුල. ඒකත් ඒ බුදු කෙනෙක්ගේ ඒ භාග්‍යයක් වශයෙන් හඳුන්වන්නට පුළුවන්කම තිබෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ අත්පා ඇඟිලි මුල මහත්ව අගසිහින්ව සම මට්ටමක පිහිටනවා. දැන් බුදුරජාණන් වහන්සේගේ නමක්ගේ ඇඟිලි අපේ වගේ එක එක සයිස් එකට නෑ. සියලුම ඇඟිලි සම මට්ටම් එක තැනකින් නැවතිලා තියෙන්නේ. දැන් අපේ සොළඟිල්ල තමයි පොඩිම, මැදගිල්ල, දබර ඇඟිල්ල, වෙදගිල්ල, මාපට ඇඟිල්ල, මේ ඇඟිලි ටික ගත්තොත් ඇඟිලි පහම පස් විදිහක්. නමුත් බුදු කෙනෙක්ගේ ඇඟිලි පෙනුතුනේ එක උස ප්‍රමාණයකින් යුක්තයි, සම මට්ටමකින් යුක්තයි. ඊටාම අලංකාර විදිහට අතැඟිලි සහ පාදවල ඇඟිලි පිහිටලා තිබෙනවා. ඒකත් බුද්ධ ශරීරයක තිබෙන එක්තරා ස්වභාවයක්. ඒකට හේතුව ප්‍රාණඝාතයේ ලැජ්ජාව සහ බය උපදවා සෑම තත්වයක් කෙරෙහිම ඊටාම අනුකම්පා සහගතව කටයුතු කිරීම නිසා ඒ බුදු කෙනෙක්ගේ ශරීරයේ ඒ විදියට ශරීර අංග ලක්ෂණ පිහිටලා තිබෙනව සඳහන් කරනවා. ඊළඟට පින්නතුනේ බුදුරජාණන් වහන්සේ පිළිබඳව හිතනකොට ඊළඟ මහා පුරුෂ ලක්ෂණ තමයි බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ එක පැත්තකටවත් බර නොවි ඍජුව පිහිටීම.
දැන් බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ කොයි පැත්තකටවත් බර නැහැ. ඍජු කෙලින් ශරීරයේ වශයෙන් පිහිටලා තිබෙනවා. ඒක බුදු කෙනෙක්ගේ ලක්ෂණයක්. එතකොට හේතුව තමයි උන්වහන්සේ සංසාරයේ තුල පුරන ලද පාරමී ගමන තුරුන් වහන්සේ කවදාකවත් සංසාරේ කොයි තැනකවත් කිසිම කෙනෙකුට අවඩක් වෙන විදිහට උන්වහන්සේ කටයුතු කරන්නේ. රජ කෙනෙක් වෙලා හිටියනම් ඒ රජුරු වශයෙන් කාටවත් කොයි පැත්තකට ඇදලා කටයුතු කරන්නේ. උන්වහන්සේ සම ඊටාම සාධාරණ වූ ඒ සෑම දිනාටම සමානව පිළිගත හැකි කරුණු තමයි ඒ දෙපාර්ශ්වයේ තුන් පාර්ශ්වයටම සඳහන් කළ විස්තර කළ පැහැදිලි කළ දෙන්නේ. අන්න මේ වගේ කරුණු නිසා උන්වහන්සේගේ ශරීරය සෑම පැත්තකින් එක හා සමාන ස්වභාවයකින් පිහිටි වග ධර්මයේ තුල විස්තර කරනවා පැහැදිලි කරනවා. ඊළඟට පින්නතුනේ ධර්මයේ තුල කියා දෙන බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ පිටි අත් ඒ වගේම පිටිපතුල් උරහිස් දෙක ශරීරයේ ඇට නහර මතු නොවීම. එතකොට බුදුරජාණන් වහන්සේගේ පිටි අත් ඒ වගේම පිටිපතුල් උරහිස් දෙක සහ ශරීරයේ ඇට සහ නහර මතු නොවීම. එතකොට මේ ශරීරයේ ඉස්මතු වෙලා පේන්නට ඕන ඇට කොටස් තිබෙන සමහර තැන්වල ඉස්මතු වෙලා පේනවා. නමුත් බුදුරජාණන් වහන්සේගේ ශරීරය තුල ඒ වගේ ඇට කොටස් සහිත ඒ පෙනෙන තැන්වල පෙනීම නැතුව සමිතාම සමකින් හොඳ සමකින් යුතු වැහිලා තිබෙනවා. ඒකට හේතු වශයෙන් සඳහන් කරනවා මේ ප්‍රණීත රසවත් බුදින්නට ඕන ආහාර ඒ වගේම අෂ්ටපාන ආදිය පූජා කිරීම. එතකොට පසේ බුදු මහරහතුන් වහන්සේට අෂ්ටපාන ආදී දේවල් රසවත් ආහාර දේවල් පුද පුනිසා මෙන්න මේ විදිහට ශාරීරිය ඊටාම ලස්සනට පිහිටලා තිබෙනවා සඳහන් කරනවා. ඊළඟට ධර්මයේ තුල විස්තර කරනවා බුදුරජුන්ගේ ඇතුල් පතුල් ඒ කෙනෙහි උපන් දරුවෙකුගේ සේ පිහිටීම. එතකොට බුදුරජාණන් වහන්සේගේ පතුල ඒ මොහොතේ උපදින දරුවෙක්ගේ පතුලේ තිබෙන සිනිඳු ස්වභාවයෙන් යම්සේද අන්නේ හා සමාන සිනිඳු ස්වභාවයකින් යුතු පතුල් බුදුරජාණන් වහන්සේට පිහිටලා තිබෙන බව ධර්මයේ තුල විස්තර කරන පැහැදිලි කරනවා. ඒකට හේතුව තමයි පින්නතුනේ බුදුරජාණන් වහන්සේ දානීය පිය වචනේ අර්ථචර්යාව ඒ වගේම සමානාත්මතාවය යන සතර සංග්‍රහ වස්තුන්ගෙන් ජනයට සංග්‍රහ කිරීම නිසා ඒ විදිහට පිහිටන බව සඳහන් කරන ධර්මයේ තුල. ඊළඟට ධර්මයේ තුල විස්තර කරන බුදුරජාණන් වහන්සේගේ අත්පා ඇඟිලි අක්මුල් හා සන්ධි සම එක් මට්ටමකට පිහිටීම දක්වනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ පින්මතුනි ගොප් ඇට නැත්නම් විලුඹේ ඇටය ඒ වගේම පතුල මනසේ හැසිරීමට ඉහළ පහළ යාමට පිහිටලා තිබේ. දැන් බුදුරජාණන් වහන්සේගේ විලුඹ ප්‍රදේශයේ ඊටාම අලංකාර ලස්සනට පිහිටලා තියෙනවා. එතකොට බුදුරජාණන් වහන්සේගේ ශාරීරියේ රෝමකෝප දකුණට කැරකෙවි අග උඩ බලා පිහිටීම. එතකොට බුදුරජාණන් වහන්සේගේ ශාරීරියේ රෝමකෝප දකුණට නැමී කැරකෙවි අග උඩ බලාගෙන සිටින ආකාරයට තාම ලස්සනව පිහිටලා තිබෙනවා. ඉතින් මේවට හේතු වෙච්ච පුණ්‍ය ශක්තියින් තිබෙනවා. එතන මට ඒව පැහැදිලි කරලා එකක් ගානේ කියා දෙන්නට පුළුවන්කම තිබෙනවා. නමුත් මා මේ 2 3 4 5ක් කියලා අදහස් කළා. එහෙම කිව්වොත් එහෙම විස්තර කරන්නට ගියොත් කාලය ඉක්මලා යනවා ධර්ම දේශනාව කරන්න තිබෙන. ඒ නිසා මම මේ විදිහට බුද්ධ ශරීර ලක්ෂණ පිහිටන්නට හේතු වන කරුණු පිළිබඳව විස්තර කරන්නට බලාපොරොත්තු වන්නේ නැහැ. ඒ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන් පිළිබඳව මා ඊටාම කෙටියෙන් සඳහන් කරගෙන යන්නටයි බලාපොරොත්තු වන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ දෙපහයි කෙන්ඩ මස් එක්පසකට බර නොවි සමව පිහිටලා තිබෙනවා. කෙන්ඩවල මස් සම මට්ටමින් යුතුව පිහිටලා තිබෙන බව සඳහන් කරනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ සමිතා සියුම්ම සිනිඳුව දූවිලි පවා නොදැන ලෙස රැඳෙන්නේ නැති ලෙස පිහිටලා තිබෙන බව සඳහන් කරන ධර්මයේ තුල. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ශරීරය ස්වර්ණ වර්ණයෙන් ඔපලා සකස් කරන ලද රත්තරන් වලින් නිමවුම් ලද යම් කිසි දෙයක් සීතාම බැබලෙමින් තිබෙන ස්වභාවයක් තිබෙනව සඳහන් කරනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ පුරුෂ
නිමිත්ත ගවයෙකුගේ මෙන් කෝෂයක සැඟවී තිබෙන ස්වභාවයක තිබෙන බව ධර්මයේ තුල සඳහන් කරනවා. ඊළඟට පින්නතුනි මේ බුද්ධ ශරීරයේ උසර සමාන මහතද්ද මහතර සමාන උසකින්ද යුක්තයි. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ දෙදන ධනෙස් නමන් නැතුව පුළුවන්කම තිබෙනවා හිටගෙන ඉන්නැද්දිම දෙයත් වලින් පිරිමදින්නට පුළුවන් කමක් තියෙනවා ධනහිස්. එතකොට ඒ තරම් දිගට අත් වලින් යුක්ත බව සඳහන් කරනවා. ඒ වගේම ඒ ශරීරයේ උඩ යට කොටස් දෙකොටසම සමව පිහිටලා තිබෙනවා. එක් කොටසක් උස නැහැ. දැන් ඉනෙන් උඩ ටික උසත් නැහැ, ඉනෙන් පහළ ටික මිටිත් නැහැ. ඒ වගේම ඉනෙන් පහළ ටික උසත් නැහැ, ඉනෙන් උඩ ටික කොටත් නැහැ. ඒ සමව පිහිටලා තිබෙනවා සඳහන් කරනවා. බුදුරජාණන් වහන්සේගේ මසින් පිරු ලෑල්ලක්සේ එක් මට්ටමක පිහිටීම බුදුරජාණන් වහන්සේගේ පිට ඊටාම එක් මට්ටමක පිහිටලා තිබෙනවා සඳහන් කරනවා. බුදුරජාණන්ගේ ශාරීරිය වටා මසින් පිරලා තිබෙනවා සඳහන් කරනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ දිවෙහි සත්‍යයක් රස මුසු පිනවන ස්වභාවකින් යුතු බව සඳහන් කරනවා. ඒ වගේම නිල් මාණික්යක් බඳු net යුගලක් තිබෙනවා සඳහන් කරනවා. ඊළඟට පින්වතුනි ධර්මයේ තුරු ගන්නනවා උන්වහන්සේගේ මේ අලුත උපන් ගවයෙක්ගේ නේත්‍රා මණ්ඩලයේ පිහිටලා තිබෙනවා සඳහන් කරනවා. ඒ වගේම බුදුරජාණන් වහන්සේගේ දෙතොල නාදලුසේ ඊටාම මසින් පිරලා ඊටාම අලංකාරව පිහිටා තිබෙනවා සඳහන් කරනවා. නළලත් එහෙමයි. නළලත් ඊටාම අලංකාරව පිහිටලා තිබෙනවා. උර්ණ රෝම ධාතුව ඊටාම ලස්සනට අලංකාරව නළල තුල පිහිටලා තිබෙනවා සඳහන් කරනවා. ඒ වගේම දෙබැම ඇහි බම දෙක ඉතා අලංකාරව පිහිටලා තිබෙනවා සඳහන් කරන මේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ. ඊළඟට පින්නතුන් සඳහන් කළොත් බුදුරජාණන් වහන්සේගේ නළල් තලයේ ඊටාම අලංකාරසේම උන්වහන්සේගේ කටහඬ පින්නතුනි මේ ලෝකේ කොයි තැනක හිටියත් ඕනම කෙනෙකුට ඇසෙන ලෙස අවශ්‍ය කෙනෙකුට ඇසෙන ලෙස ඒ කටහඬ ඉතා ප්‍රණීත මිහිරි කටහඬක් බව ධර්මයේ තුල සඳහන් කරන දෙතිස් මහා පුරුෂ ලක්ෂණ තුල ඒක තිබෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ දන්තයෝ 40 උස් මිටි දන්තයන්ගෙන් යුක්ත බව ධර්මයේ තුල උගන්වනවා. බුදුරජාණන් වහන්සේගේ දන්තයෝ සිනා පහල කරන විට ඉතා සුදු පැහැයෙන් බබලන බව ධර්මයේ තුල සඳහන් කරන මේ වගේ ස්වභාවයන්ගෙන් බුදු කෙනෙක්ගේ ශරීර ලක්ෂණ බුද්ධ ශරීර ලක්ෂණ වල ස්වභාවයේ බව ඔබ අවබෝධ කරගන්නට ඕනේ. පින්තුනි බුදුරජාණන් වහන්සේ නමකට මේට අමතරව මේ ලෝකයේම සැනසීමට පත් කරන බුදු කෙනෙකුගේ තිබෙන ගුණ නම් සීමාවක් ප්‍රමාණයක් කරන්නට බැරි තරම් අප්‍රමාණ ගුණ වලින් යුක්තයි. බුදුරජාණන් වහන්සේගේ ඥාන ප්‍රභේද ගණනාවක් තියෙනවා. ඥාන විස්තර ගණනාවක් තියෙනවා. චතුරාර්ය සත්‍ය පිළිබඳව උන්වහන්සේගේ තිබෙන ස්වභාවයේ සත් අසාධාරණ ඥාන වෙන්න පුළුවන්. නව මහා විදර්ශනා ඥාන වෙන්න පුළුවන්. දසබල බුද්ධ ඥාන වෙන්න පුළුවන්. චතුද්දස බුද්ධ ඥාන වෙන්න පුළුවන්. අටලොස් ආවේනික ධර්ම වෙන්න පුළුවන්. තෙසැත්තේ මහා ඥාන වෙන්න පුළුවන්. සත්‍ය සත්‍ය මහා ඥාන වෙන්න පුළුවන්. මහා කරුණා සමාපatti ඥාන වෙන්න පුළුවන්. මේ වගේ ගුණයන් පිළිබඳව පින්නතුනි විස්තර කරන්නට ගියොත් බුදු කෙනෙක්ගේ කාල වේලා මදි තරම් මහා ඥාන ගණනාවකින් බුදු කෙනෙක් යුක්ත වෙනවා. බුදු කෙනෙක්ගේ තිබෙන ස්වභාවයේ ශක්තිය අපිට කියන්න බැහැ වගේ මුන්වහන්සේගේ සද්ධර්මයේ තුල තිබෙන ගුණයත් අපිට පැහැදිලි කරලා විස්තර කරන්න නිම කරන්නට බැරි තරම් ඒ සද්ධර්මයේ තුල තිබෙන ගුණය පින්නතුනි අනන්තයි අප්‍රමාණයි. බුදු කෙනෙක්ගේ සද්ධර්මයේ ලෝකයට ඇහෙන තැනක කොයි තැනක යම් කෙනෙක් හිටියත් ඒ සද්ධර්ම ඇහෙන තරම් ඒ සද්ධර්මයේ තුල තිබෙන බලය අනන්තයි අප්‍රමාණයි. පින්නතුන් කල්පනා කරගන්නට ඕන මේ උතුම් වූ බෞද්ධ දර්ශනය තුල තිබෙන ඒ උතුම් සද්ධර්මයේ යම් කෙනෙක් අහනවා නම් එයාට සාංශාරික දුකින් අත මිදීමේ ශක්තිය බලය ගුණය ඒ සද්ධර්මයේ තුල තිබෙනවා. සද්ධර්මයේ තිබෙන ගුණය පින්නතුනි ලෝකේ වෙන කිසිම තැනක කිසිම කෙනෙකුට අවබෝධ කරගන්නට බැරි තරම් අප්‍රමාණ ගුණයකින් යුක්තයි. මහා සංඝරත්නයේ ගුණයත් එහෙමයි. සද්ධර්මයේ ගුණයත් එහෙමයි. ඔබ කල්පනා කරගන්නට ඕනේ මේ බුදු කෙනෙක්ගේ ගුණයෙන් ලෝකයට මහා සාන්තියක් සැපයක් සුඛයක් වෙනවා වගේම පින්නතුනි මහා සංඝරත්නයේ සද්ධර්මයේ පහළවීමත් මහා සංඝරත්නයේ පහළවීමත් ලෝකයට මහත් සැපයක්. ඒ වගේම උන්වහන්සේලාගේ සීලය ලෝකයට මහත් සැපයක් බව අවබෝධ කරගන්නට ඕනේ. ඔබ කල්පනා කරගන්නට ඕන මේ සංසාර දුක සංසාරය තුල තිබෙන වේදනාව පිළිබඳව අපිට අවබෝධ වුණේ උතුම් සද්ධර්මය නිසා. මේ ධර්මයේ කොයි තැනක හෝ අපේ ජීවිතයට ඇතුළු වුණා නම්
ජීවිතයට ලං වුණා නම් අන්නේ ලං වෙච්ච මොහොතේ ඉඳලා අපිට සැනසීම තිබෙන්නේ. මේ ජීවිතයට යම් කිසි දෙයක් ලං කරගන්නේ කොයි මොහොතේද ඒ ලං කරගන්න මොහොතේ ඉඳලා අපිට ජීවිතයේ තුල පින්නතුල දැනෙන්නේ වේදනාවක් දුකක්මයි. කම්කටොළු බාධාවම්මයි. නමුත් මේ සද්ධර්මයේ යම් කෙනෙක් ලං කරගන්නවා කිට්ටු කරගන්නවා නම් එයාට කවදාකවත් හදවත තුළ වේදනාවක් දුකක් නැහැ. එයාට හදවත තුළ සතුටක් ඇති වෙන්නේ. හදවත තුළ එයාට ඇති වෙන්නේ විඳීමක්, සතුට සහගත විඳීමක්. අන්න ඒ නිසා ඔබ කල්පනා කරගන්නට ඕන මේ සද්ධර්මයේ කියලා කියන්නේ පින්තුනි ලෝකේ යම් කෙනෙකුට අවබෝධ කරගත හැකි ලෝකයේ තියෙන උතුම්ම සැනසීම සද්ධර්මයේ තුලින් ලැබෙන සැනසීම මේ ලෝකයේ තුල කිසිම දෙයකින් කාටවත් ලැබෙන්නේ නැහැ. ඒ සද්ධර්මයේ තුල තිබෙන සැනසීම කියලා කියන්නේ පින්තුනි නිවනමයි. මේ ලෝකේ මොනතරම් අල්ලගත්තත් මොනතරම් මට අයිති කිව්වත් මොනතරම් මට උරුමයි කියලා කිව්වත් ඔබ කල්පනා කරගන්න මේ ලෝකේ උරුමකම් කියන අයිතිවාසිකම් කියන හිමි කරගෙන ඉන්න අපි බදාගෙන වැළඳගෙන ඉන්න සෑම දෙයක්ම අපිට අත්හරින්න වෙනවා. මේ ලෝකේ කිසිම දෙයක් නැති කෙනෙක් බවට පත් වෙලා අපිට මේ ලෝකයට අපි පහළ වෙනකොට අරන් ඉන්නේ අත්පය ටික විතරයි. අපිට ඇඳුමක් කඩුමක්වත් නැහැ. අන්න ඒ වගේ අපි යම් කිසි දවසක මිය පරලෝ යනකොටත් මේ ලෝකෙන් අපිට අරන් යන්නට පුළුවන්කම ලැබෙන්නේ අපි මේ අරගෙන ආපු ශරීරයේ පමණයි. අරගෙන ආපු ශරීරයකට අරගෙන ඇවිත් වර්ධනය කරගත් සකස් කරගත් දුස්මහත් කරගත්ත ඒ ශරීරයේ පමණයි අපිට අරන් යන්න වෙන්නේ. ඒකත් අරන් යන්න අපිට හිමි නෑ. අපිට ඒකත් අත්හැරලා දැන් උපදිනකොට නම් ජීවිතයේ ඒ ප්‍රාණ වායු ස්වභාවයත් එක්ක පණ නලත් එක්ක තමයි ජීවිතේ මේ ලෝකෙට ඇවිල්ලා අපි මේ ලෝකේ සැරිසරන්නේ. හැබැයි මැරෙනකොට මේ ශරීරය අරන් යනවා කියලා කිව්වට මැරෙනකොට ශරීරය වෙන් වෙනවා අපේ ඒ සිතුවිලි වලින් චිත්ත ස්වභාවයන්ගෙන්. එතකොට අපිට ශරීරයක් නැහැ. ඒක අවබෝධ කරගන්නට ඕනේ. අපි සංසාරේ පුරා කරගත්ත කුසල අකුසල ස්වභාවයේ පමණයි අපිට තිබෙන්නේ. මේ ලෝකයේ තුල ජීවිතය තුල කරගත්ත කුසල අකුසල ස්වභාවයේ පමණයි ජීවිතය තුල තිබෙන්නේ. අන්නේ නිසා ඔබ අවබෝධ කරගන්න අපිට මිය පරලෝ යනකොට මේ හදා වඩාගත් ශරීරයවත් අරන් යන්න හම්බ වෙන්නේ නැහැ. මේකත් අත්හැරලා දාලා මේක අලු ගොඩක් බවට පත් කරලා හරි පස් ගොඩක් බවට පත් කරලා හරි තමයි අපිට මේ ලෝකයේ තුල අපි ඉවත් වෙලා දාලා ගිය ශරීරයත් අපිට හිමි නැතුව තමයි ලෝකයේ තුල අපි මේ සාංශාරික වශයෙන් එකතු කරගත්ත චිත්තචෛතසික ස්වභාවයනොත් මේ ජීවිත වශයෙන් එකතු කරගත්ත චිත්තචෛතසික ස්වභාවයන් වසුණු ජීවිතය පවත්වගෙන යන්නේ. නිසා හිතන්න බුදු කෙනෙක්ගේ ඉපදීම ලෝකයට සැපයක් නම් සද්ධර්මයේ පහළවීම සැපයක් නම් මහා සංඝරත්නයේ පහළවීම සැපයක් නම් උන්වහන්සේලගේ සීලයේ සැපයක් නම් අන්නේ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයේ සැපයේ සීලයේ තුල අපි සදාකාලික සැනසීමටපත් වෙන්නට සිතුවිලි අදහස් ප්‍රාර්ථනාවන් ඇති කරගනිමු. එසේනම් මේ ධර්ම දේශනාව සඳහා දායකත්වයේ දරන ලද යම් කෙනෙක් සිටිනවා නම් ඒ සෑම දිනාගේම අරමුණු වශයෙන් අරගෙන තිබෙන දෙමාපිය ඥාති හිත මිත්‍රාදී මිය පරලොවගේ සියලු ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වීමෙන් මිය පරලොවගේ ඥාතීන් සුඛී සුවපත් භාවයට පත් වේවා. ඒ වගේම සද්ධර්ම ශ්‍රවණය කරපු හැම දිනාටම අදහස් කරගන්නට ඕන අනුරාධපුර ජයශ්‍රී මහ බෝ හාමුදුරුවන්ගේ ගුණ බල මහිමින් දලදා හාමුදුරුවන්ගේ ගුණ බල මහිමින් එමෙන්ම 512000 බුදුරජාණන් වහන්සේලාගේ බුද්ධ ධම්ම සංඝ කියන ගුණයන්ගේ මහා බල පරාක්‍රමයෙන් හැම දිනාටම සිතක් සාන්තියක් යහපතක් තර ජීවනයක් සැලසේවා. සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ වේවා. සියලු යහපතම සැලසේවා. හැම දිනාටම දෙවියන්ටත් මේ ලෝක වශයෙන් සැනසීම උදා වීමෙන් දෙවියන්ටත් අපි හැම දිනාටම සාංශාරික ජීවිත අවසානයේ අමා මහ නිවනින් සැනසීමම සදාකාලිකවම හිමි වේවා හේතු වාසනා වේවා කියලා සාදුකාරයක් දීලා ප්‍රාර්ථනා කරගන්න. දෙවියොත් නිවනින් සැනසේවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනම්. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනම්. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු මම් පරන්ති. අපි හැම දිනාටම සම්මා සම්බුදු සරණින් යහපතම සැලසේවා. සදහැවතුනි,
අද දවසේ මෙම සුමధుර ධර්මානුශාසනාව සඳහා ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කොට වදාළේ තුල්හිරිය මාස් ෆැබ්‍රික් ශ්‍රී සිද්ධාර්ථ බෞද්ධ මධ්‍යස්ථානාධිපති පස්යාල දුමුන්නේ ගෙදර ශ්‍රී විවේකාරාම පුරාණ විහාරාධිකාරී පූජ්‍ය කරන්දන ශ්‍රී සුධම්ම ස්වාමීන් වහන්සේ. අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේ සිදු කරන ආගමික ශාසනික ධර්ම ප්‍රචාරක කටයුතු තව තවත් සිදු කරන්නට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයම ලැබේවායි අපි සාදු සිත පෙරදැරිව ප්‍රාර්ථනා කරමු. අවසරයි අපේ හාමුදුරුවනේ. සදහැවතුනි, ඔබ එලෙසින් ශ්‍රවණය කළ ඒ උතුම් ධර්මානුශාසනාව සඳහා අද දවසේ දායකත්වය ගෙන කටයුතු කරන්නට යෙදුනේ පරලෝක ප්‍රාප්ත සිය ඥාති වර්ගයාට පින්පෙත් අනුමෝදන් කිරීම සහ සුජීවත්ව වාසය කරන සැමට නිදුක් නිරෝගී චිරජීවනය ප්‍රාර්ථනා කරමින් ඇතා වැටුණු වැව රත්මල් ගහවැව කහටගස් දිගිලිය අනුරාධපුරේ යන ලිපිනේ පදිංචි එස් දයාවතී උපාසක මාතාව විසින් එතුමියගේ අරමුණ වී තිබුණේ දූදරුවන් ඇතුළු පවුලේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒත් එක්කම පරලෝක ප්‍රාප්ත KL ධර්මසේන PA සුද්ධාමි සහ අබේරත්න යන අයට පින්පෙත් අනුමෝදන් කිරීමත් පින් බලාපොරොත්තුවෙන් සිටින සියලුම සංසාරගත ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවායි ප්‍රාර්ථනා කිරීමත් එතුමියගේ අරමුණු අතර වුණා. ඒත් එක්කම සද්ධර්මයේ දේශනා කරන සියලුම දේශකයන්න් වහන්සේලාටත් ලෝකවාසී සියලුම දෙනාටත් මේ පින් අනුමෝදන් වේවායි එතුමිය ප්‍රාර්ථනා කර සිටිනවා. එතුමියගේ ඒ සියලු අරමුණු සාක්ෂාත් වේවා. ධර්ම ශ්‍රවණය කළ ඔබටත් සංසාර ගමන කෙලවර උතුම් වූ අමා මහ නිර්වාණ සුවය සාක්ෂාත් කර ගැනීම සඳහා චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිස මේ ධර්ම දානමය පින්කම මේ ධර්ම ශ්‍රවණය හේතු වාසනා වේවායි අපි සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. ඒ ප්‍රාර්ථනාවත් සමගින් සදහැවතුනි ධර්ම දේශනාව හමාර කරමින් සමුගන්නවා. 0706 366 166 දුරකථන අංකයට කතා කිරීමෙන් හෝ කෙටි පණිවිඩයක් යොමු කිරීමෙන් ඔබටත් හැකියාව තිබෙනවා ලක්හඬ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාවන්හි දායකත්වය ගෙන කටයුතු කරන්නට. එවෙනුවෙන් ඔබට පිංසිත පහළ වේවා. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.